ආයිබෝවන් සුබ දවසක් වේවා යාළුවනේ ඔයාලට හැමෝටම. අදත් පුංචි වීඩියෝ එකක් අරගෙන ආවා. පුංචි නොදන්න දෙයකින් අදත් මේ SD+ YouTube channel එක මම ඉල්ලීමක් කරනවා මගේ channel එක subscribe කරලා මේ වගේ නොදන්න පුංචි දේවල් ගැන දැනගන්න මගේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න කියලා. ඉතින් අද බලමු ඔයාලා හැමෝම පාවිච්චි කරන WhatsApp වල ringing tone එක මාරු කරන්න බෑ කියලා හැමෝම හිතන් ඉන්නවා. සමහර වීඩියෝත් කරලා දාලා තියෙන එකම වීඩියෝ එකම ringing tone එක තමයි ලංකාවේ යන්නේ. WhatsApp වල ringing tone වෙනස් කරන්න බෑ කියලා. මෙන්න මෙහෙමයි අද අපි ඒක ගැන කියා දෙන්නම්. පුංචි වීඩියෝ එකක් බලන්න. මෙන්න මේ setting ඔයාලා හදාගෙන ඔයාලට කැමති ringing tone එකක් WhatsApp වලට එකතු කරන්න පුළුවන්. අපි බලමු වීඩියෝ එක කොහොමද කියලා. මුලින්ම WhatsApp වලට ඔයාලා යන්න. ගිහිල්ලා ඉහළ කෙළවරේ මෙන්න මෙතන තියෙනවා ටච් කරන්න ඩොට් 3ක් තියෙනවා. ඒක ටච් කරන්න. ඒක ටච් කරාට පස්සේ setting වලට යනවා. මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක්. ඒ ඉන්ටර්ෆේස් එකේ ඔයාලට පුළුවන් account එකේ notification ඕන දෙයක් හදා ගන්න පුළුවන්. මෙන්න මෙතන තියෙනවා පල්ලෙහා notification කියලා බෙල් ලකුණකුත් එක්ක ඔයාලට එතන ටච් කරගන්න පුළුවන්. බෙල් ලකුණත් එක්ක notification. ඒ ටච් කරාට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් එනවා. ඒක එනවා ඔයාලා බලන්න උඩින්ම ඉහළ කෙළවරේ එනවා message notification. ඔයාලට එතන ඕනනම් message වල notification හදන්න පුළුවන්. මම ඉල්ලීමක් කරනවා message වල notification හදන්න යන්න එපා. ඒකට හේතුව WhatsApp වලට දවසකට ඕගොල්ලන්ට විශාල පණිවිඩ ප්‍රමාණයක් එනවා. එතකොට මේක දිග ringing tone එකක් දිග tone එකක් වුණොත් ඔයාලට හරිම කරදරයක් වෙනවා. ඒකින්ද සාමාන්‍යයෙන් WhatsApp වලට ඇවිල්ලා තියෙන කුඩා tone එක හොඳයි කියලා මම ඉල්ලීමක් කරනවා. ඒක විශ්වාසත් කරන හැබැයි මෙහෙම පල්ලෙහාට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන call කියලා තියෙනවා. ඔයාලා ඒක උඩ ටච් කරන්න. ටච් කරාට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලා කැමතිම ringing tone එකක් මේ WhatsApp වල ඔයාලට කැමති ringing tone එකක් දාගන්න පුළුවන්. ඉතින් මම හිතනවා SD+ YouTube channel එකයි පුංචි වීඩියෝ එකක් ගෙන පුංචි දෙයක් ගැන මේ වගේ පුංචි නොදන්න දේවල් ගැන දැනගන්න මගේ YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න කියලා ඉල්ලීමක් කරනවා. ඒ වගේම මීට කලින් මම වීඩියෝ එකක් කරලා දාලා තියෙනවා. ඔයාලට කැමරාවට කියන සිංහල නම මොකක්ද කියලා. ඉතින් තාම උත්තරේ ලැබිලා නැහැ. දන්න එක්කෙනෙක් කෝ දෙන්නෙක් ඉන්නවනම් අපි විශ්වාස කරනවා දන්න කවුරු හරි ඇති දැනුමින් සන්නද්ධ වෙච්ච අය. එයාලට ඉල්ලීමක් කරනවා comment section එකේ හරි WhatsApp group එකෙන් මට WhatsApp එකෙන් හරි ඔයාලට පුළුවන් මේකේ පිළිතුර දෙන්න. ඔයාලට පුංචි තෑග්ගක් දෙන්න, ලොකු තෑගි දෙන්න නැතුව චූටි තෑග්ගක් දෙන්න. ඒකේ උත්තරෙත් එවන්න කියලා ඉල්ලීම කරන ගමන්ම පුංචි දෙයක් ඉගෙන ගන්න මගේ channel එක subscribe කරලා මේ වගේ වීඩියෝ බලන්න එකතු වෙන්න කියලා ඉල්ලීම කරමින් ඔයාලට සුබ දවසක් වේවා.